අපේ database management subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 18 එක තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකදී අපිට කරන්න තියෙන්නේ අපි කලින් වීඩියෝ එකේ දාගත්ත අපේ database tables වලට මේ දින details ටික add කරගන්න එක. මේකදී අපි මේ දින තියෙන data ටික කොහොමද අපේ tables වලට add කරන්නේ කියලා ඊළඟට අපේ EDSQL කියන software එක open කරගෙන කතා කරමු. මේ විදිහට මම අපේ EDSQL කියන software එක open කරගත්තා. මේ තියෙන්නේ අපි හදාගත්ත database එක. ඒ වගේම මේ තියෙන්නේ ඒකට දාන tables ටික. පළවෙනි එකේදී අපිට කියලා තිබ්බේ class කියන table එකට දාන details ටික add කරගන්න කියලා. අපි ඉස්සෙල්ලාම ඒක කරගමු. මේ විදිහට මම අපේ class table එකට අදාළ details ටික add කරගත්තා. ඊළඟට අපිට කියලා තිබ්බේ අපේ student table එකට අදාළ details ටික add කරගන්න කියලා. අපි ඒ ටික මේ විදිහටම add කරගමු. මේ විදිහට අපි අපේ student table එකට අදාළ details ටික add කරගත්තා. ඊළඟට අපිට තුන්වෙනි ප්‍රශ්නේ කියලා තියෙන්නේ අපේ subject table එකට අදාළ details ටික add කරගන්න කියලා. අපි ඒ details ටිකත් මේ විදිහටම add කරගමු. මේ විදිහට මම අපේ subject table එකට අදාළ details ටික add කරගත්තා. ඊළඟට අපිට හතරවෙනි ප්‍රශ්නේ කියලා තියෙන්නේ අපේ exam term කියන table වල details ටික add කරගන්න කියලා. අපි ඒ තොරතුරු ටිකත් මේකට add කරගමු. මේ විදිහට මම අපේ exam tab කියන table එකට අදාළ details ටික add කරගත්තා. ඊළඟට අපිට අන්තිම ප්‍රශ්නේ කියලා තියෙන්නේ අපේ students ලගේ exam වල අදාළ marks තියාගන්න table එක වුණා student exam mark record කියන table එකට අදාළ details ටික add කරගන්න කියලා. අපි ඊළඟට බලමු ඒකට කොහොමද details ටික add කරගන්න කියලා. මේකෙදි student ගේ index number එක, subject ID එක, term ID එක සහ mark එක තමයි අපි add කරන්නේ. ඒ විදිහට එක student කෙනෙකුට subjects 3ක් සහ ඒ subject හැම එකකම terms දෙක ගන්න තියෙනවා. එතකොට අපිට එක student කෙනෙකුට මුළු records 6ක් add කරන්න සිද්ධ වෙනවා. මම එගේ පළවෙනි record එක මේ විදිහට add කරගන්නවා. මේ විදිහට මම අපේ පළවෙනි student ගේ පළවෙනි record එක add කරගත්තා. මම මේ විදිහටම අපේ ඉතුරු details ටිකත් මේකට add කරගන්නවා. මේ විදිහට මම අපේ ඉතුරු students ලා 8 දෙනාගේ details ටික add කරගත්තා. මම කලින් කිව්වා වගේම එක student කෙනෙකුට record 6ක් හම්බ වෙනවා. ඒ විදිහට record 6 ගන්න students ලා 8 දෙනාටම මේ විදිහට අපි details ටික add කරගෙන තියෙනවා අපේ question එකේ තිබ්බ විදිහටම. මේ විදිහට තමයි අපේ question set 18 එකට අදාළ උත්තර ටික අපිට බලා ගන්න හම්බෙන්නේ. අපි question set 19 එකත් එක්ක ඊළඟ වීඩියෝදී හම්බෙමු.